ආයුබෝවන්. අපි අද මේ අලුත්ම දෙයක් ගෙනාවා. මොකද කරන්නේ මේ අපි මේ ගොඩාක් වෙලාවට ගෙවල් වල අපි අරක්කු බීලා එතකොට නාස්ති කරලා තියෙන බෝතල් ටික මොකුත් කරගන්න බැරි බෝතල් තියෙනවා මෙන්න මේ වගේ. මේ බලන්නකෝ. මේ බෝතල් වල මොකුත්ම ඇතුල් කරන්න බෑනේ. මේ ලොක් එකේ හින්දා. ඒ නිසා මේ වගේ බෝතල් වලට අපිට කරන්න තියෙන්නේ මේක හදිස්සියකට මේ පාටි එකට එහෙම මේ ලස්සනට මේ බ්ලැක් ලේබල් බෝතල් ගොඩක් තියෙන ගෙදර අයට මේකේ කෝප්පයක් කරන්න පුළුවන් මේක ලස්සනට වීදුරුවක් කරන්න පුළුවන්. එතකොට අපිට පාටියක් කරන වෙලාවට මේ බ්ලැක් ලේබල් බෝතලයක් අරගෙන මේ බ්ලැක් ලේබල් වීදුරුවෙන් බොනවා නම් කොච්චර ලස්සනද කොච්චර අගේද? අපි මේ කපලා බලමු මේ මේ කෝප්පේ හදන්නේ කොහොමද කියලා. ඒකට හරියන වීදුරු කපන්න පුළුවන් කටරයක් අපි ගෙනත් තියෙනවා. දැන් අපි බලමු කොහොමද කෙරෙන්නේ කියලා. ඉතින් ඔයාලට අති විශිෂ්ට මේ කටින් ඩිස්ක් එක ඔයගොල්ලන්ට අපේ සරසවි එන්ටර්ප්‍රයිසස් ආයතනයට පැමිණිල්ලත් ලබා ගන්න පුළුවන්. ලංකාවේ ඔයා කොහේ හිටියත් ඔයාට කුරියර් මාර්ගයෙන් මේක ලබා ගන්නත් පුළුවන්. ඉතින් අපේ WhatsApp අංකය පල්ලෙහා දැන් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. එහෙම නැත්නම් පල්ලෙහා දර්ශනය වෙනවා. ඒකට කතා කරලා ඔයාට පුළුවන් මේක ඕඩර් කරලා ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්න. මේ බලන්න ලස්සනට කැපිච්ච ලස්සන. දැන් මේ වගේ බෝතලයක් බලන්නකො මේ ලේබල් එකත් එක්ක ලස්සනට තියෙනකොට කොච්චර ලස්සනද අපිට. මේවා එහෙකින් මොනවා හරි බීම හරි මේ ගෙදර හොඳ බීම ටිකක් එහෙම බොනකොට නැත්තම් අර මේ සැර බීම බොනකොට හරි මේකට හරි ලස්සන ඇප් වෙනවා. මේ කෑල්ල ඉතුරු වෙන කෑල්ල ඉතුරු වෙන කෑල්ල ඔයාලට පුළුවන් ඕන නම් මල් ගහක් හිටවන්න ලස්සනට පොළවේ තියන්න. මේ පැත්තෙන් මූඩිය වහලා මල් ගහක් හිටවන්න පුළුවන්. නැත්තම් ඇරලා දාන්න පුළුවන්. ඒකට ප්‍රයෝජනයක් තියෙනවා. මේ අහක දාලා ඉවරලා ගෙවල් වල එකතු කරනවට වඩා මේකෙන් ලොකු ප්‍රයෝජනයක් තියෙනවනේ. ඉතුරු කෑල්ලෙන් මල් ගහ හිටවනවා. මේක අපි බීමට මොනවා හරි ගෙදරට පාවිච්චි කර ගන්නවා.